දැන් ඉන්න සමහරක් අම්මලා ඉන්නව නේද? ඔය සමහරක් අම්මලා ඉස්සර හිටපු අම්මලා කවදාවත් තමන්ගේ මේ දෙක පෙන්නුවේ නෑ දරුවන්ට කිරි දෙනකොට. ඒකට දැන් සමහරක් අම්මලා කෙලින්ම ඔක්කොම පෙන්නගෙන තමයි කිරි දෙන්නේ, වීඩියෝ කරන්නේ, ඔක්කොම කරන්නේ. මේ දවස්වල වෛරල් යන වීඩියෝ එකක් තියෙනවා. ඒකට වැඩිය මොකුත් කියන්න එපා. මොකුත් කියන්න එපා. ඔක සමහරක් අම්මලා රිදෙන්න පුළුවන්. TikTok එකක් කරොත් හොල්ලනවා. හොඳට හොල්ලනවා. හොඳට හොල්ලනවා. ඕන් ඉතින් අපි උන් බලනවා ඊට පස්සේ ආ ආ ආ ආ ඔහොම කරලා බලනවා. ඊට පස්සේ උන් බලන්නේ තොපි හොල්ලන නිසා. ඉතින් බලන්නේ නැතුව ඉඳී ඇයි? කට කතා හැදෙන්නේ නැතුව තියෙයි ඇයි? ඒක තමයි කියන්නේ. විලි ලැජ්ජාවක් නැතුව හැසිරෙන සමහරක් අයට හොඳ වැඩේ. හොඳ වැඩේ. නැත්තං මුන් හැදෙන්නෙත් නෑනේ. හොඳයි ඔය දේවල් වීඩියෝ කරලා දාපු එක. ලොකු දෙයක්. සමහරක් කෙල්ලෝ ඉන්නවා ටික්ටොක් කරනවා තමන්ට දරුවෙක් ඉන්නවා කියලාවත් දන්නේ නෑ. තමන්ගේ දරුවෝ ටික තමන්ගේ කිරි බොනවා කියලාවත් දන්නේ නෑ. උන් හොල්ලනවා, හොල්ලනවා, හොඳට හොල්ලනවා, හොල්ලනවා. හොඳයි, හොඳයි කිය මෙහෙම හොල්ලනවා. ආ ඔහොම හොල්ලනවා, ඔහොම හොල්ලනවා, ඔහොම හොල්ලනවා. අපේ උන් ඉතින් අම්මා නේ, අම්මා හොඳයි ලස්සනයි කිය බලනවා. ඊට පස්සේ කමෙන්ට් එකකුත් දානවා. හොඳ වැඩේ මේ ගෑනුන්ට. මුන්ට මෙහෙම වෙලා මදි.